හායි යාළුවනේ අදත් සාදරයෙන් පිළිගන්නවා ඔයාලා මගේ channel එකට. ඉතින් අද කියලා දෙන්න යන්නේ Play Store එකේ තියෙන ඔයාලා නොදන්න වැඩ ගැල් ටිකක් ගැන. ඉතින් වැඩි කතා නැතුව වැඩි බයලා නැතුව අපි යමු Play Store එකට. කෙලින්ම අතන Play Store එක මේ විදිහට load වෙනවා මේ ආපුවාම. ඔයාලා බලනවා මෙතන ඔයාලට category දෙකක් දාගන්න තියෙනවා. Games and Apps කියලා. Games වලට යන්න නම් එහෙම. Apps වලට යන්න නම් එහෙම. මෙතන උඩින් ඔයාලට තෝරගන්න පුළුවන් top charts kids නැත්නම් ළමයින් සඳහා එක කැටගරිස් මේක තියෙනවා ඔයාලට apps වල නම් watch apps watch pages එක කැටගරි වලින් මේවා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ වැඩ කැලි ගොඩක් දැන් අලුත් features එක දීලා තියෙනවා. ඉතින් අපි බලමු මොනවද ඒ කියලා. අපි යන් කිලින්ම settings වලට මෙතන උඩ තියෙන්නේ. ඔයාලා මෙන්න මෙතන තමයි තියෙන්නේ උඩ. ඊට පස්සේ එතන ගිහම ඔයාලට වෙන මේ drop down arrow එකක්. ඒකෙන් ඔයාලට පුළුවන් ඔයාලා කැමති email එක මාරු කරගන්න. ඒ වගේ දේවල් මෙතනින් ඔයාලට කරගන්න පුළුවන්. ඊට පස්සේ පල්ලයට අපුවම මෙන්න මෙතන option එකට යන්න. මේ option එක කරා ඔයාලට පුළුවන් පළවෙනි එකේ ඔයාලගේ apps ටික සියල්ලම scan කරගන්න. මෙතන scan කියන එක බටන් එක දුන්නාම ඔයාලගේ සියලුම apps ඔයාලට පුළුවන් ස්කෑන් කරගන්න. මේක ප්‍රශ්න තියෙනවද ඒ සියලු දේවල් මේකෙන් දැනගන්න පුළුවන්. සමහර හැක් software අනම්මනම් වෛරස් අනම්මනම් තියෙනවා. මේ සියල්ලම ඔයාලට මේ හරහා චෙක් කරගන්න පුළුවන්. ඉතින් බෑක් වෙන්න ඊට පස්සේ මෙතන ඊළඟට අප්ඩේට් ඔයාලට මෙතන පුළුවන් මොනවාද ඔයාගේ app එකේදී අප්ඩේට් කරන්න තියෙන applications මොනවද කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති එකට අප්ඩේට් දෙන්න පුළුවන්. මෙතන මෙහෙම දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා එන්න මෙහෙම ඊට පස්සේ මෙතන ඔයාලගේ ෆෝන් එකේ ඉතුරු GB ගාන පෙන්නනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලා දන්නවා මේක send app එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ app එකක් send කරන්න Google Apps එකේ තියෙන එකක් send කරන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තට මෙතනට ගිහිල්ලා මෙතන send කියන එක දීලා අපිට පුළුවන් මේ app එක send කරන්න. මෙතන receive කියන එක දීලා අපිට පුළුවන් apps ලබා ගන්න. ඒතර ඒක මාරම වාසියක් share it වගේ apps වලට යන්න ඕනේ නෑ. මේක හරහාත් අපිට app share කරගන්න පුළුවන්. කිසිම data ඕනේ නෑ. මේක connection එකක් තිබ්බනම් හරි Play Store දෙක අතර. ඊට පස්සේ මෙතන rating and reviews ඊට පස්සේ manage වලට ගිහම ඔයාලට මෙතන තියෙනවා ඕන එකක් ඕන විදිහකට මේක ක්ලික් කරලා අපිට ඕන නම් මේක apps අයින් කරගන්න පුළුවන් uninstall කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අපිට choose කරගන්න තියෙනවා filters කියලා update availables ඒවා games වෙනම ගන්න පුළුවන්. ඔය විදිහට තමයි එතන manage apps and device වලින් යන්නේ. මෙතන offers and notifications මොන හරි offers තියෙනවා නම් මෙතන වැටෙනවා. ඉතින් මේ තියෙන්නේ notifications වැටෙන. එතන මෙතන මෙයාලා දීලා තියෙනවා මට free up කරන්න කියලා. එතන එහෙම notifications දීලා තියෙනවා. ඊට පස්සේ payment and subscriptions මෙතන payment methods එයාලා දීලා තියෙනවා. අපි දන්න app සමහර app තියෙනවා සල්ලි දීලා ගන්න ඕනේ. ඉතින් ඒ apps වල දාලා payment විස්තර මේකේ තියෙනවා. ඊළඟට අපිට තියෙනවා play protect කියලා කියන්නේ අපිට මේකෙන් අර scan එකම අර කලින් කරපු scan එක මේක හරහා කරගන්න පුළුවන්. play protect කියලා කෙලින්ම දුන්නාම ඊට පස්සේ library තියෙනවා. ඊට පස්සේ මේ library හරහා පුළුවන් අපි ගත්ත books සමහර මේ අපේ රටවල වල දෙන්නේ නැහැ සමහර වෙලාවට. මේක wish list කියලා කියන්නේ අපි ඔයාලා දන්න අපි සාමාන්‍යයෙන් app එකට ගියපුවාම මේක අපිට දාන්න පුළුවන් මෙන්න මෙතන add to wish list කියලා දෙන්න පුළුවන්. add to wish list කියලා දුන්නාම එතන දීලා අපිට කැමති app එකක් ඒ කියන්නේ අපි හිතමු අපිට මේ වෙලාවේ data නැහැ. අපි ඒ වුණාට ඒ app එකට කැමතියි කියලා. හැබැයි අන්න ඒ වගේ දේවල් අපිට wish list එක හරහා මේ දැක්කනේ මම අර ඉස්සෙල්ලා wish list එකට තියෙනවා. ඔයාලට කැමති වෙලාවක එක install කරගන්න නැත්නම් download කරගන්න පුළුවන්. ඊට පස්සේ තව තියෙනවා මේකේ play pass කියලා තියෙනවා. ඒතර මේව නම් සල්ලි දීලා ගන්න ඕනේ ඒවා. එයාලා කියනවා මාසෙකට 325 ගානේ අය කරනවා කියලා. සල්ලි දිනනවා නම් ඒක තමන්ට මේව කරන්න පුළුවන්. ගොඩක් features හම්බ වෙනවා ඒක හරහා.
ඊට settings වලට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට මෙතන කැමති දේවල් account and devices email from Google කියන ටික එක දාගන්න. එතකොට Google Play Store එකෙන් එන emails ටික ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන credit card add කරගන්න පුළුවන්. ඊට මේ හරහා ඔයාලගේ search clear කරගන්න පුළුවන්. අර wish list කියලා කියන්නේ අපි අර ඉස්සෙල්ලා දාගත්ත ඒක clear කරගන්න පුළුවන්. මේ beta programs වලින් අයින් වෙන්න unregister from upcoming events unregister for app and game pre-registration මේ සියලු දේවල් unregister වෙන්න ඒ සියලු දේවල් ඒ features එකේ තියෙනවා. ඊට පස්සේ මේකේ තියෙනවා notifications manage notifications account notification update available notification updates complete notifications ඒ සියලුම දේවල් ඔයාලට මේ හරහා ගන්න පුළුවන්. ඊටසේ ඔයාලට theme එක වෙනස් කරගන්න පුළුවන්. මෙතනින් darkද lightද කියන එක system default දෙන්න පුළුවන්. ඊටසේ Google Play Instant තියෙනවා. අතන update web links ඒ කියන්නේ මේකේ මේ තියෙන web links මේ instant apps ඒ කියන්නේ මේ web browser වෙනුවට මේක හරහාත් app open කරන්න පුළුවන් කියලා තමයි යාලා කියන්නේ. මේක instant එක ඔයාලා මේක දීලා බලන්න. ඊට පස්සේ Google මේකේ free feedbacks තියෙනවා. අපිට දෙන්න පුළුවන් දේවල් තමයි. ඊට පස්සේ ඊළඟ network preference තියෙනවා. එතන මෙතන තියෙනවා මේකේ ඉන්නේ app download preference. ඒ කියන්නේ මම app එක download කරනකොට මගෙන් අහනවද නැද්ද කියන එක. මෙතන Wi-Fi on දුන්නොත් ඔයාලට Wi-Fi connect කරපු ගමන් ඒ apps download වෙනවා. any network දුන්නොත් ඔයාලගේ data charges auto වෙනවා. මම recommend කරන්නේ ask me every time කියන එක දීලා තියන්නේ. ඒකට ඔයාලෙන් ඕන වෙලාවක එයාලා අහලා තමයි download කරන්නේ. ඊට පස්සේ updates මෙතන auto updates ඔයාලා දෙන්න පුළුවන්. Wi-Fi එකට දීලා Wi-Fi එකට ටික එක දාලා තියන්න පුළුවන්. ඒකට Wi-Fi එකට connect කරපුවම updates එනවා. ඔයාලට updates ගන්න ඕන නැත්නම් don't auto updates කියන එක දුන්නා ඒකේ over networks දුන්නාම ඒක දුන්නාම හැබැයි auto updates වෙනවා data on කරපු ගමන් ඔයාලට කැමති selection එකක් කරන්න පුළුවන්. auto play videos එකට ඔයාලට කැමති නම් Wi-Fi වලට connect කරපුවාම හදන්න පුළුවන්. ඊට පස්සේ auto හැමතිස්සෙම auto play වෙන්න හදන්න පුළුවන්. auto play නොවෙන්න හදන්න පුළුවන්. ඊට පස්සේ authentication මේ authentication කියලා කියන්නේ ඔයාලා දන්නවා Google authentication එක හරහා play purchase එක කියන purchase කියලා කියන buy කරන දේවල් හරහා වලට මේක දීලා තියෙනවා. ඉතින් biometric authentication කියලා එකක්. ඊට පස්සේ තියෙනවා require authentication for purchase. එතන මෙතන පුළුවන් අපිට මෙන්න මේකේ හැම එකටම අපිට දෙන්න පුළුවන් මේ authentication. ඒ කියන්නේ buy කරන ඒවට purchase කරන ඒවට අපිට authentication එකක් on කරලා තියන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙනවා every 30 min කියලා අපිට විනාඩි 30න් තියලත් හදන්න පුළුවන්. ඒක නැති වෙන්නත් හදන්න පුළුවන්. ඔයාලට කැමති දෙයක් select කරගන්න පුළුවන්. ඊට පස්සේ family කියලා කියන්නේ මේක මේ තියෙනවා මේ parental control එක on කරලා ඔයාලට කැමති pin එකක් දීලා මේක හදා ගන්න පුළුවන්. මේක හදාගත්තාම මෙන්න මෙතන තියෙනවා set මෙතන ඔයාලට පුළුවන් ඔයාලගේ දැන් ළමයෙක් මේක පාවිච්චි කරනවා නම් ඔයාලට පුළුවන් මේක මෙතෙන්ට දෙන්න. එතකොට මෙතන 18+ දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන 16+ විතරක් දෙන්න පුළුවන්. 12+ දෙන්න පුළුවන්. 7+ අපි හිතමු ඔයාලගේ පොඩි ළමයෙක් ඉන්නවා අවුරුදු 13 ළමයෙක්. එයාට දෙන්න පුළුවන් 12+. එතකොට එයාට 18+ apps load වෙන්නේ නැහැ. ඉතින් එහාට තියෙන apps load වෙන්නේ නැහැ. ඉතින් මේක හොඳ feature එකක් දෙමාපියන්ට මේ ළමයෙක්ට ෆෝන් එකක් දෙනකොට. ඉතින් ඔයාලා මේක use කරලා බලන්න. මේක හොඳ දෙයක් දෙමාපියන්ට වගේ වැදගත් දෙයක්. ඊට පස්සේ ඒක කැමති කට්ටිය on කරගෙන ඒක use කරන්න පුළුවන්. ඒක දීලා තියෙන හොඳ feature එකක්. Play Store ඊට පස්සේ parent guide එක දීලා තියෙනවා. කැමතිද? ඊට පස්සේ about දීලා තියෙනවා. මේක හරහා ඔයාලා මෙතනින් පුළුවන් Play Store version එක ඕන වෙලාවක update කරගන්න. update කියන එක දුන්න ගමන් ඔයාලට update කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන license බලන්න පුළුවන්. about Google Play කියන බලන්න පුළුවන්. ඒ දේවල් ටික තමයි මේකේ Play Store ගැන කියන්න දෙන්නේ. එතකොට මෙතන apps තියෙනවා. ඇති වෙනකන් ඔයාලට බලන්න Play Store එක හරහා. ඉතින් enjoy කරන්න මේකේ games තියෙනවා, apps තියෙනවා. ඉතින් අතර වීඩියෝ එක ඉවරයි. ඔයාලා නොදන්න මොනවා හරි දැනගත්තා නම් ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට්ස් කරන්න, කමෙන්ට් දාන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා තියාගන්න, notification bell එක on කරලා තියන්න. වීඩියෝස් ඔයාලටම ගෙන්න ගන්න පුළුවන්. like කරන්න. ඉතින් channel එකට support එක දෙන්න.
ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. තෑන්ක්ස් ගයිස්.